සතුටු වෙන්න. මොහරි දැන් කන්න ඕන නේද බඩගින්නේ නේද? හරි එහෙනම් අපි යමු ස්වෙට්ලානාගේ පැත්තට. හරි අපි බලමු අද ස්වෙට්ලානා අපිට කියලා දෙන රසම රස රෙසිපි එක මොකක්ද කියලා. මේ Kids Can Cook. Hello friends, welcome to Kids Can Cook. අද මම ඔයාලට හදන්න කියලා දෙන්නේ ටිකක් වෙනස් රසම රස රෙසිපි එකක්. ඉතින් යාළුවනේ ඔයාලා එක එක જાතියේ කේක් වර්ග කාලා තියෙනව නේද? හැබැයි මේ කේක් එක නම් ඔයාලා කවදාවත් කාලා නැතුව ඇති. අද මම ඔයාලට හදන්න කියලා දෙන්නේ ටිකක් වෙනස් රසම රස banana and coffee කේක් එකක්. එහෙනම් අපි බලමු මේ banana and coffee කේක් එක හදන්න අපිට අවශ්‍ය වෙන ingredients මොනවද කියලා. අපිට මේක හදන්න main ingredient එක විදිහට අවශ්‍ය වෙනවා banana. ඒ වගේම sugar, coffee, vanilla, baking powder, flour, egg, milk තමයි අපිට මේක හදන්න අවශ්‍ය වෙන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම අපිට blend එක ඕන වෙනවා යාළුවනේ. ඉතින් මම blend එක ඉක්මනට අරගෙන එන්නම්. අපි ingredients ටික මුලින්ම blend එකට එකතු කරගමු. මුලින්ම කෙසෙල් ගෙඩි දෙකක් මම එකතු කරනවා. ඉතින් මේක පීල් කරලා අපේ ආලුව පරිස්සමට එකතු කරගන්න. ඉතින් මේ වැඩේ කරද්දී අත හොදලා තමයි කරන්න ඕනේ. අපි මේක දෙකට කපාගෙන එකතු කරගමු. එතකොට බ්ලෙන්ඩ් කරනකොට අපිට ලේසි. බනානා ටික එකතු කරාට පස්සේ අපි මිල්ක් එකතු කරනවා. මේ වෙලාවේ මම ෆ්‍රෙෂ් මිල්ක් තමයි එකතු කරගන්නේ. මිල්ක් එකතු කරලා ඊළඟට මම කොෆි එකතු කරනවා. කොෆි අපි ගොඩක් එකතු කරන්නේ නැහැ. චුට්ටක් තමයි එකතු කරන්නේ. කොෆි එකතු කළා මම රස වෙන වැනිලා එසන්ස් ටිකක් එකතු කරගන්නවා. ඊළඟට අපි බිත්තරයක් එකතු කරගමු. අන්තිමට මම සීනි එකතු කරනවා. දැන් අපිට තියෙන්නේ මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් මේ වැඩේ කරද්දී අපි ආලෝ පරිස්සමෙන් කරන්න. හරි යාළුවනේ. දැන් අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ මේ බ්ලෙන්ඩ් කරගත් එක භාජනයකට දාගන්න. භාජනයකට දාගෙන ඊළඟට අපිට මේකට මික්ස් කරන්න තියෙන්නේ පාන් පිටි ඒ වගේම බේකින් පවුඩර්. බේකින් පවුඩර් මම එක හැන්දක් තමයි පාවිච්චි කරන්නේ. පාන් පිටි කෝප්ප දෙකක් තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් අපි ඔක්කොම හොඳට මික්ස් කරලා මේක බැටර් එකක් වගේ හදාගමු. හරි යාළුවනේ. දැන් අපි බැටර් එක මික්ස් කරගෙන ඉවරයි. ඊළඟට මම එක බනානා එකක් අරගෙන ඒක ලස්සනට තීරු වලට කපා ගන්න තමයි යන්නේ. ඉතින් මේ වැඩේදී අත පිරිසිදු වෙන්න තියෙන ඕනේ හින්දා මම ග්ලව් එකක් පාවිච්චි කරනවා. දෙකට කපලා ඒ විදිහට තීරු කපා ගමු යාළුවනේ. ඊළඟට දැන් මේකේ අන්තිම කොටසට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. අපිට තියෙන්නේ පෑන් එක රත් වෙන්න තියන්න. ඉතින් මේ වෙලාවේ අපි යාළුවෝ ගෑස් එක යූස් කරනකොට පරිස්සමෙන් අම්මගෙන් හරි තාත්තගෙන් හරි උදව් අරගෙන තමයි මේ වැඩේ කරන්න ඕනේ. ගෑස් එක මේ විදිහට ඔන් කරලා ඊට පස්සේ අපි පෑන් එකට සීනි ටික එකතු කරගමු. සීනි ටික චුට්ටක් දිය වෙනකන් අපි මේ විදිහට තියාගමු යාළුවනේ. අපේ යාළුවන්ට පේනවා දැන් සීනි ටික හොඳට උණු වෙගෙන එනවා. එතකොට අපි කපාගත්ත බනානා ස්ලයිසස් ටික අපි මේක උඩින් තියාගමු. දැන් ඊළඟට යාළුවනේ අපි හදපු බැටර් එක මේක උඩින් දාගන්න තමයි යන්නේ.
බැටර් එක දාලා අපි මේ විදිහට 15 මිනිත්ස් විතර මේක වහලා තියමු. එතකොට යාළුවනේ මේක හොඳට හැදිලා කේක් එකක් වගේ එනවා. ඉතින් ඕවන් එක පාවිච්චි කරන්නේ නැතුව මේ විදිහටත් අපිට මේ බනානා ඇන් කොෆි කේක් එක හදාගන්න පුළුවන්. එහෙනම් දැන් මේක හැදෙනකම් මම මෙතන චුට්ටක් අස් කරගන්නවා. යාළුවනේ ඉතින් මේ තියෙන්නේ 15 මිනිත්ස් වලින් පස්සේ අපි ලස්සනට හදාගත්ත බනානා ඇන් කොෆි කේක් එක. ඉතින් මම මේ කේක් එක උඩට ලස්සනට බනානා ස්ලයිසස් ටිකක් දාලා මේක ලස්සනට ඩෙකොරේට් කරගත්තා. ඉතින් අපේ යාළුවන්ටත් පුළුවන් මේ බනානා ඇන් කොෆි කේක් එක ගෙදරදී try කරලා මේක හදලා අපේ Kids Fest Facebook page එකට පින්තූර එවන්න. ඒ විතරක් නෙවෙයි අපි මේ විදිහේ එක එක ජාතියේ වෙනස් රසමරස රෙසිපීස් ගොඩාක් කලින් හදලා තියෙනවා. ඔයාලට මොනවා හරි මිස් වුණා නම් අපේ Kids Fest YouTube channel එකෙන් ඒව බලන්නත් පුළුවන්. ඉතින් ඊළඟ සතියේත් අපේ යාළුවා ආසම රෙසිපි එකක් අරගෙන Kids Can Cook segment එකෙන් අපි එනවා ඔයාලගේ ගෙදරට. අද අපි ගිහින් යන්නම් මේ Kids Can Cook. දැනුම ගන්න සතුටු වෙන්න.